ගේ අහිමි වීම කියන එකේ තියෙන ප්‍රශ්න ගොඩක්. ගේ අහිමි වීම. ගේ ඇතුලේ තියෙන දීපලවල තත්ත්වය. ඊට පස්සේ එයාට නැවත මනස සූදානම් කරගෙන එයාගේ ජීවිතේ පටන් ගන්න. ඒ නිවසක් අහිමි වුණාම අර නිවසේ ප්‍රමාණයෙන් නිවසේ බඩු මහණ්ඩ වලින්ම එයාට තියෙන හානිය මනින්න බෑ. ඒක හානි වීම, නිවස නැතිවීම විසින් එයාට කරන හානියක් තියෙනවා. ඒතර ඒවා තක්සේරු වෙන්නේ නෑනේ මුදල් ලෙස. ඒතර මේ ලක්ෂ 50 අපි යෝජනා කරන්නේ ඔක්කොමත් එක්ක. හැබැයි නිවසක් තියෙනවා යන්න සුදුසු නෑ කියන එක නිවස හානි වුණු ගණයට වැටෙන්නේ නෑ. ඒක අපි හරි, ඒක අපි අර කලින් ආපු පැකේජ් එකක් තියෙනවා සුදුසු නැත්තැන් වල පදිංචි කරන්න. අන්න ඒක තව ටිකක් වැඩි කරලා දෙන්න, ඒක බලන්න. පූර්ණ වශයෙන් නිවස හානි වුණු අයට විතරයි මේ ලක්ෂ 50 දීමනාව හිමිවන්නේ. ඒ ඇයි ඒගොල්ලන්ගේ නිවස මුළුමනින්ම නැතිවීම, ගුඩුව භාණ්ඩ ඔක්කොම නැතිවීම මත තමයි මේ ලක්ෂ 50 තීරණය කරන්නේ. දැන් ඒක අහිමි වුණා. මගේ හදවත තවම තියෙනවා..